Hello, what's up guys? So welcome to complete ethical hacking course 0 to Godzilla. Right. ඉතින් මම දන්නවා මේ වෙද්දි ගොඩක් excited අපේ complete ethical hacking course එකත් එක්ක join වෙන්න. ඒ වගේම ඉස්සරහට වැඩි කරගෙන යන්න. ඒ හින්දා අපි වැඩි වෙලාවක් ගන්න නැතුව අපේ course එකට enter වෙමු. Right. ඉතින් අපි උනිම course එකේ content එක ගැන කතා කරලා ඉමු. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපේ මුලින්ම course එක ගත්තාම මෙතන course section 4කට බෙදලා තියෙනවා. පළවෙනි section එක තියෙනවා, දෙවෙනි section එක, තුන්වෙනි section එක වගේ මෙතන හතරවෙනි section එක තියෙනවා. right ඉතින් අපේ පළවෙනි section එකේ කොටස් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි introduction එක. ඊට පස්සේ අපේ hacking වලට දාලා lab environment එක හදා ගන්න එක තියෙනවා. ඉතින් introduction එකේදී අපි ගොඩක් වෙලාවට කතා කරන්නේ ethical hacking වලට කොහොමද foundation එක දාගන්නේ. ඒ වගේම course එක study කරගෙන ඉස්සරහට වැට්ටික් කරගෙන යන්නේ කොහොමද. ඉතින් ඒ වගේ දේවල් ගැන ගොඩක් දේවල් කතා කරනවා මෙතනදී. ඒ වගේම අපි මෙතන hacking වලට අවශ්‍ය කරන lab environment එක කොහොමද හදන්නේ කියන එකත් step by step පැහැදිලිව කතා කරනවා මේ පළවෙනි section එකේදී. ඉතින් ගොඩක් වෙලාවට මේ පළවෙනි section එකේ තියෙන videos වලට අපේ YouTube channel එක කරා බලා ගන්න පුළුවන් වෙයි. ඒ ගැන කලබල වෙන්න එපා. ඔයා course එක buy කරාට ඔයාට මෙන්න මේ කොටස් සමහරලාට YouTube එකේදී බලා ගන්න පුළුවන් වෙයි. මොකද සාමාන්‍ය මෙතන ethical hacking වලට අවශ්‍ය foundation එක තියෙන්නේ. ඉතින් එතන කොටස ඕන කෙනෙක්ට මම පොදුවේ බලා ගන්න පුළුවන් වෙන්න free resources එකක් විදියට දාලා තියෙනවා. හැබැයි course එක complete වෙන්න ඕන හින්දා මෙතන YouTube එකේ තියෙන content උත් මෙතනට අදාළ වෙනවා. right. ඉතින් අපි පළවෙනි section එක complete කරලා පස්සේ අපි දෙවෙනි section එකට යනවා. දෙවෙනි section එකේදී අපි Linux ගැන කතා කරනවා. මොකද අපි Linux වලින් තමයි ඉස්සරහට දිගටම වැට්ටික් කරගෙන යන්නේ. ඒ හින්දා Linux ගැන කතා කරනවා. ඒ වගේම networking ගැනවට හොඳ දැනුමක් තියෙන ethical hacking ඉගෙන ගන්නවා. ඉතින් networking ගැන basic එක ඉඳන් කතා කරනවා. සාමාන්‍ය network වල advanced level එකට යන්නේ නැහැ. මොකද networking එහෙමනොත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලට ethical hacking වලට අවශ්‍ය වෙන මට්ටමට අපි networking කතා කරනවා. මේ Linux ගැන networking ගැන කතා කරලා පස්සේ අපි Python වගේ programming language එක ගැන කතා කරනවා. මොකද ඔයාලට තේරුම් ගන්න පුළුවන් සාමාන්‍ය programming language එකක් වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. right ඉතින් අපි කලින් Python course එක බලලා තිබුණා නම් මෙතන මේ Python section එකට ලොකු වැදගත්කමක් නොවෙන්න පුළුවන්. හැබැයි ඔයාලට මේ networking කොටසයි මේ Linux කොටසයි ගොඩක් වැදගත් වෙනවා. right ඉතින් මේ පළවෙනි section එකේ දෙවෙනි section එකේ අපි ගොඩක් වෙලාවට කරන්නේ අපේ foundation එක දාගන්න එක. සමස්තයක් විදිහට ගත්තොත් මුළු course එකේ 10%ක් විතර තමයි මෙතන අඩංගු වෙන්නේ. ඉතින් මෙතන තියෙන සමහර videos මම කලින් කිව්වා වගේම YouTube එක වලට බලා ගන්න පුළුවන් අපේ channel එක හරහා. ඒ ගැන කලබල වෙන්න එපා. මොකද අපේ සමස්ත course එකෙන් 10%ක විතර කොටසක් තමයි මෙන්න මේ සම්පූර්ණ කොටසටම අයිති වෙන්නේ. right ඊට පස්සේ අපේ ලොකුම section එක තමයි third section එක. ඉතින් අපි ගියන් basic එක හදාගෙන හොඳ foundation එකක් දාගෙන ඉන්නේ මේ කොටසේ. ඊට පස්සේ අපිට කෙලින්ම ethical hacking වලට අදාළ කොටස් වලට පිවිසෙන්න පුළුවන්. මෙන්න මේ කොටස් ටික මේ third section එකයි fourth section එක වලට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ hacking LK course එක හරහා විතරයි. ඉතින් මම උදාහරණයක් කිව්වොත් අපි සාමාන්‍යයෙන් හොරෙක් අල්ලන්න හිතන් ඉන්නවා නම් හොරා කොහොමද හිතන්නේ, ඒ වගේම හොරා වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ වගේම අපි hacking වලදී අනුගමනය කරන පියවර කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි attack එකක් කරන්න කලින් අනුගමනය කරන පියවර කිහිපයක් තියෙනවා. ඒ පියවර පිළිවෙලට තමයි අපි මෙතන ඉඳන් course එක plan කරලා තියෙන්නේ. right. ඉතින් මුලින්ම අපි කතා කරන්නේ information gathering ගැන. මෙතන information gathering ගත්තාම අපි කතා කරනවා ඒක web interface එකට දාලා, ඒ වගේම operating system වලට දාලා, එහෙමත් නැත්නම් තවත් network වලට දාලා මේ හැම පැත්තටම දාලා මේ information gathering කියන එක ගැන කතා කරනවා. information gathering වල අපි තොරතුරු විශාල ප්‍රමාණයක් එකතු කර ගන්නවා. මෙහෙම එකතු කරාට පස්සේ අපි මේ අදාළ තොරතුරුත් එක්ක අපි scan කරනවා මේ network එකේ, එහෙම නැත්නම් operating system එකේ, එහෙම නැත්නම් අදාළ victim, මේ කියන්නේ අපි attack එක කරන් ඉන්න පුද්ගලයාට අදාළ තොරතුරු ටික අපි scan කරනවා. තවත් scan කරලා ඉතින් තහවුරු කරගැනීමක් කරගන්නවා අපි ඊළඟ attack එක කරන්න ඕනේ දේවල් මොනවද කියන එක. right. ඉතින් අපි ගාව දැන් තොරතුරු තියෙනවා. තොරතුරු වලින් scan කරලාගත්ත තවත් ඒ තොරතුරු හොඳට analyze කරලා තියෙනවා මේ scan එකෙන් පස්සේ. right. මේ දේවල් කරාට පස්සේ අපි exploit and gaining access කරනවා. ඒ කියන්නේ අපි attack එක කරනවා. මේ attack එක කරද්දි මෙතනදී අපි කතා කරනවා ඒක network වලට අදාළව, web interface වලට අදාළව, එහෙම නැත්නම් operating system වලට අදාළව වගේම තවත් ගොඩක් දේවල් වලට අදාළව මේ exploitation and gaining access කියන කොටස කතා කරනවා. right. මේ ටික කරාට පස්සේ අපි සාමාන්‍ය attack එකක් කරලා මොකක් හරි computer එකට access ගත්ත කියලා හිතන්න. මෙහෙම access ගත්තට පස්සේ access එක පවත්වාගෙන යන්න ඕනේ. ඒ වගේම මේ attack එක කරාට පස්සේ අපිට ඕන මොකක් හරි data එකක් ගන්න, මොකක් හරි වෙනම ඒ attack එක ඇස්සේ තව attack එකක් කරන, ඒ වගේ දේවල් ගැනත් මෙතන මේ post exploitation යටතේ අපි කතා කරනවා. right. ඉතින් අපසර මම මුලින්ම කිව්වොත් මෙතන මේ third section එකේ මුලින්ම අපි information gathering ගැන කතා කරනවා. ඊට පස්සේ scanning ගැන කතා කරනවා. ඊට පස්සේ exploitation and gaining access ගැන කතා කරනවා. ඒ කියන්නේ අපි attack එකක් කරන විදිහ ගැන කතා කරනවා. ඊට පස්සේ අවසානයේ මේ attack එක කරාට පස්සේ අපි අදාළ victim ගේ machine එකේ, එහෙම නැත්නම් network එක ඇතුලේ තවත් වැඩක් කරන්නේ කොහොමද කියන එක ගැන මේ post exploitation එකෙන් කතා කරනවා. ඉතින් මේ third section එකේ තමයි අපි වැඩිම පැය ගණනක් ගත කරන්නේ. right. ඉතින් මේ third section එක ඉවර වුණාට පස්සේ අපිට හතරවෙනි section එකට යන්න පුළුවන්.
දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මම මෙතන පළවෙනි සෙක්ෂන් එකෙන් දෙවෙනි එකට ඊතලයක් දාලා තියෙනවා. ඒ වගේම දෙවෙනි එකෙන් තුන්වෙනි එකට ඊතලයක් දාලා තියෙනවා. ඒතොර හතරවෙනි එකට ඊතලය යන්න ඕනේ තුන්වෙනි සෙක්ෂන් එකෙන්. හැබැයි මෙතන හතරවෙනි එකට ඊතලයකින් තියෙන මේ පළවෙනි සෙක්ෂන් එක හරහා. ඒකට හේතුව තමයි ඔයාලට ඕන මේ පිළිවෙලට යන්න පුළුවන් ඔයාලට මේ කෝස් එක බලද්දි. එහෙම නැත්නම් ඔයාලට මේ ඉන්ට්‍රොඩක්ෂන් එක බලලා මේ හතරවෙනි සෙක්ෂන් එකේ වීඩියෝස් ටික බලලා ඊට පස්සේ ආපහු මේ තුන්වෙනි සෙක්ෂන් එකට එන්නත් පුළුවන්. මොකද මේ කොටස වෙනම සුවාදීන කොටස් විදිහට තමයි තියෙන්නේ. අපි හතරවෙනි සෙක්ෂන් එකේ කතා කරනවා නෙට්වර්ක් හැකින් ගැන ඇඩ්වාන්ස් විදිහටම. මොකද අපි මෙතන මේ තුන්වෙනි සෙක්ෂන් එකේදී කතා කරන්නේ හැම දෙයකටම පොදුවේ කතා කරන්නේ. සාමාන්‍ය අපිට එතිකල් හැකින් වල හැමදේම කතා කරලා ඉවර කරන්න බෑ. හැබැයි ඔයාලට හොඳ ෆවුන්ඩේෂන් එකක් තියෙනවනේ. ඔයා යම් කිසි දෙයක් වෙන්නේ කොහොමද කියලා දන්නවනේ. ඔයාලට එතනින් එහාට ඉගෙනගෙන යන්න ගොඩක් ලේසි. ඉතින් ඒ හින්දා අපි මෙන්න මේ third section එකේ හැමදේම ගැන කතා කරද්දී අපි නෙට්වර්ක් ගැන ඇඩ්වාන්ස් කතා කරන්න වෙන්නේ නැහැ. ඒ හින්දා අපි නෙට්වර්ක් හැකින් ගැන ඇඩ්වාන්ස් මෙතන කතා කරනවා. ඒ දේවල් ටික කතා කරාට පස්සේ අපි අපෝ වෙබ්සයිට් වලට අටැක් කරද්දී වගේම බග් බවුන්ටින් ගැන මේ වගේ දේවල් ගැන මෙතන මේ සෙක්ෂන් එකේදී ඇඩ්වාන්ස් කතා කරනවා. ටිකක් ගැඹුරට මේ දේවල් කතා කරනවා. රයිට්. ඉතින් මේ බග් බවුන්ටින් මේ නෙට්වර්ක් හැකින් එහෙම නැත්නම් අපි Android attack, Windows attack මේ වගේ ගොඩක් දේවල් කතා කරාට පස්සේ මේවට වඩා ගොඩක්ම වැදගත් වෙන දේ තමයි social engineering කියන දේ. මොකද අපි සාමාන්‍යයෙන් hacking වලදී attack එකක් කරද්දී අපේ weakම point එක තමයි මනුස්සයා. මොකද මනුස්සයා ඕන වෙලාවක රවට්ටන්න පුළුවන් මැෂින් එකක් ලේසියෙන් රවට්ටන්න බෑ. ඉතින් ඒ හින්දා අපි මෙතනදී social engineering ගැන වෙනම කතා කරනවා. right. ඉතින් මේ හැමදේම කතා කරා වගේම අපිට anonymity කියන දේ ගොඩක් වැදගත් වෙනවා ethical hacking වලදී. මොකද අපේ අනන්‍යතාවය හගවන එක ගොඩක් වැදගත් වෙනවා. මොකද hackers-ලත් ඒ දේ ගොඩක් වෙලාවට කරනවා. ඒ හින්දා අපි ethical hacking ඉගෙන ගන්නවා. අපි කොහොමද මේ දේවල් කරන්නේ කියන ගැන ඉගෙන ගන්න ඕනේ. ඒ හින්දා අපි අනිවාර්යයෙන්ම කතා කරනවා dark web and deep web ගැන වෙනම කතා කරනවා. ඒ වගේම anonymity ගැන වගේම cryptocurrency ගැනත් කතා කරනවා. මොකද cryptocurrency කියන දේ cyber security වලදී ගොඩක් වැදගත් වෙනවා. ඒ හින්දා dark web ගැනත් anonymity ගැනත් cryptocurrency ගැනත් මෙතන වෙනම කතා කරනවා. මොකද අපි සාමාන්‍යයෙන් vulnerability analysis වලදී කතා කරද්දී වල තේරෙයි මේ dark web එක කොච්චර වැදගත් වෙනවද කියලා අපි ඉස්සරහට වැටික් කරගෙන යන්න. right. ඉතින් අපි මෙතන කිව්වා වගේම අපි පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි section ටික කතා කරලා පස්සේ අපි complete ethical hacking course එක ඉවර වෙනවා. ඉතින් මෙතනදී අපි ඔයාලට කරන්න හොඳ ෆවුන්ඩේෂන් එකක් දාලා දෙනවා ඉස්සරහට වැටික් කරගෙන යන්න. හැබැයි මම ඔයාලට අනිවාර්යයෙන්ම කියනවා CEH exam එකේදී ඔයාලට හම්බෙන syllabus එකට වඩා ලොකු content එකක් මෙතන අඩංගු වෙලා තියෙනවා. right. ඉතින් මෙතනදී හොඳ ෆවුන්ඩේෂන් එකක් දාගත්තට පස්සේ මම ඔයාලත් එක්ක හැම සතියෙම මේ ethical hacking වලට අදාළ දේවල් podcast එකකින් කතා කරනවා. ඒ වගේම හැම මාසෙම අලුත් දේවල් මේ course එකට update කරනවා. ඒ හින්දා මේ course එක කවදාවත් outdated වෙන්නේ නැහැ. ඔයා course එක කවදා buy කරත් අපි මේ course එකේ අදාළ කරුණු නිතරම update කරන හින්දා මොන දවසක මේ course එක බලුවත් මේක outdated වෙන්නේ නැහැ. right. ඉතින් ඒ වගේම තවත් අපිට ගොඩක් දේවල් කරන්න තියෙනවා. මොකද අපි මෙතන තියෙන ගැටලු විසඳ ගන්න අපිට ක්‍රමයක් තියෙනවනේ. ඒකට අපි වෙනම Discord chat එකක් හදලා තියෙනවා. මේ chat එකේ මමත් ගොඩක් වෙලාවට ඉන්නවා. හැබැයි ඔයාලට දෙයක් අහපු ගමන් ඒකට reply කරන්න නම් ටිකක් පරක්කු වෙන්න පුළුවන්. මොකද මම මේ වෙද්දී study කරන ගමන් ඉන්නේ. ඒ වගේම මගේ වෙනම IT startup එකක් තියෙනවා. ඒ වගේම freelancing project ගොඩක් කරනවා. YouTube content කරනවා. මේ වගේ ගොඩක් දේවල් කරන හින්දා පොඩ්ඩක් busy schedule එකක ඉන්නේ. හැබැයි ඔයාලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා මම ඒකට පරක්කු වෙලා හරි අනිවාර්යයෙන්ම උත්තරයක් දෙනවා. right. ඉතින් මේ වගේ ethical hacking course එක release කරද්දී ලොකු risk එකක් තියෙනවා. මොකද මේ දේවල් හොඳට වගේම නරකටත් use කරන්න පුළුවන්. මොකද මගෙනුත් ගොඩ දෙනෙක් ඇහුවා මේ වෙද්දී අයි මේ course එක buy කරොත් මට Facebook hack කරන්න පුළුවන්ද නැත්නම් මට WhatsApp hack කරන්න පුළුවන්ද මේ වගේ දේවල් ඇහුවා. ඉතින් මම ඔයාලට සරලවම කියන්න තියෙන්නේ Facebook වගේ high level company එකක් ලෝකෙ හොඳම security තියෙන company එකක් මේ වගේ course එකකින් hack කරන්න හිතන් ඉන්නවනම් මේ course එක ගන්න ඇති ගොඩක් හොඳයි. මොකද ඔයාගේ එකම අරමුණ ඒක න ะ. මම මෙතනදී ඔයාලට target කරලා තියෙන්නේ ඔයාලට industry එක වල ඉස්සරහට යනවා cyber security field එක වල ඉස්සරහට යනවනම් හොඳ job එකක් කරනවා මේ cyber security field එකට අදාළව ඔයාලා කොහොමද foundation එක හදාගන්න ඕනේ. ඒ වගේම ඔයාලට ඒට අදාළ හොඳ දැනුමක් ලබා දෙන්න තමයි මගේ එකම අරමුණ වෙන්නේ. හැබැයි මෙතනදී මේ course එකේ තියෙන content වලින් ඒ වගේ දේකුත් ඔයාලට කරන්න බැරි කමක් නැහැ. ඔයාලගේ නිර්මාණශීලීත්වය වගේම හරි විදිහට හිතන එකත් එක්ක. right. ඒ වගේම අනිවාර්යෙන් කියන්න ඕන ඔයාලා අපේ website එකේ register වෙද්දී term and condition වල tick mark එකක් දාලා ඒක approve කරලා තියෙනවා. ඉතින් ඒ term and condition වල තියෙන විදිහට ඔයාලා මේ course එක කරාට පස්සේ කරන ක්‍රියාකාරකම් ගැන මේ course එකේ instructor විදිහට මම කිසිම වගකීමක් ගන්නෙ නැහැ. ඉතින් ඔයාලට ඕන නම් ආපස්සට ගිහිල්ලා අපේ website එකේ තියෙන term and condition page එක කියවන්න පුළුවන්. right. ඉතින් අපි course එකේ ඊළඟ වීඩියෝ එකට ගිහිල්ලා ethical hacking ගැන තවත් ගොඩක් දේවල් කතා කරමු. ඒ වගේම මට මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් අපේ Discord chat එකේ ඒ ගැන අහන්න පුළුවන්.